ජාත්‍යන්තර මහා සංඝරත්නයෙන් අවසරයි. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගෙන් අවසරයි. ජගත් සුමතිපාල මැතිතුමා, සමන්තා සුමතිපාල මැතිණිය ඇතුළු සුමතිපාල පවුලේ සහෝදර සහෝදරියන්, දූ දරුවන් ඇතුළු සියලු දෙනාගෙන්ම අවසරයි. සම්භාවනීය අමුත්තනි. විලිනා සුමතිපාල මැතිණිය පිළිබඳව නිර්මාණය වූ මේ ග්‍රන්ථය සහ ඉදිරියට එන්න තියෙන කෙටි වෘතාන්ත චිත්‍රපටය එළි දක්වන මේ උත්සවයේ වචන ස්වල්පයක් කතා කිරීමට මට ආරාධනා කිරීම ගැන මා ජගත් සුමතිපාල මැතිතුමාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඒ සඳහා මාව තෝරා ගැනීම මට ඉමහත් ගෞරවයක් ලෙස මා සැලකනවා. මම විශ්වවිද්‍යාලයේ උගන්වන කාලේ සමහර දේශනවලදී මම ශිෂ්‍යයන්ගෙන් අහන ප්‍රශ්නයක් තියෙනවා. නායකත්ව ගුණය සහ කෙනෙක් විසින් සමාජයට කළ බලපෑම දිහා බලන විට අප ආදර්ශයට ගත හැකි කාන්තා චරිත මොනවාද? ඒ කවුද? බොහෝ දෙනෙක් කියනවා සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණිය, චන්ද්‍රිකා කුමාරණතුංග මැතිණිය, විවියන් ගුණවර්ධන මැතිණිය. ජාත්‍යන්තර වශයෙන් කියන්න කිව්වොතින් කියවෙන නම් තමයි මදර් ටෙරීසා, මාග්‍රට් තැචර්, ඉන්දිරා ගාන්ධි, මිෂෙල් ඔබාමා වැනි නම්. මං ඔවුන්ගෙන් පෙරලා ප්‍රශ්නයක් අහනවා. මිලිනා සුමතිපාලව සෝම ඉදිරිසිංහව දන්නවද කියලා. ලැබෙන පිළිතුර නැත. ඇයි දන්නේ නැත්තේ? මේ නොදැනුවත්කම ඇත්තටම මට එදත් අදත් කුතුහලයට තුදුදුන් කාරණාවක්. මගේ විෂය අර්ථ ශාස්ත්‍රය. මේ විෂය කොටස් 5ක් තියෙනවා. රාජ්‍යතන්ත්‍රය, ආර්ථික විද්‍යාව, යුද්ධ ශාස්ත්‍රය, සංස්කෘතිය සහ සමාජ සුබසාධනය. මම සමාජය දිහා බලන්නේ මේ විෂයානුබද්ධ කෝණයෙන්. ඒ නිසා සමාජය පිළිබඳ මගේ කියවීම ටිකක් වෙනස් එකක් වෙන්න පුළුවන්. මේ කෝණයෙන් මම 1980, 90, 2000 දශක දිහා බලන විට මට මිලිනා සුමතිපාල මැතිණිය පෙනෙන්නේ සුවිශේෂී යුග කාන්තාවක් ලෙසයි. ඇය ධෛර්යමත් වූ අධිෂ්ඨානශීලී කාන්තාවක්. ඒ ගැන කියවුණා. පුළුල් ව්‍යාපාරික ක්ෂේත්‍රයක නායකත්වයේ ගනිමින් විවිධ අභියෝග හමුවේ සිය ව්‍යාපාරික අවබෝධය, ඥානය සහ අත්දැකීම් වැඩි දියුණු කරගත් ව්‍යාපාරික නායිකාවක්. කලාව, සෞන්දර්ය, චිත්‍රපට මුල් කරගත් සංස්කෘතික ක්ෂේත්‍රයේ අධ්‍යක්ෂකාවක් ලෙස කලා සංස්කෘතික ක්ෂේත්‍රයට මෙහෙවරක් කළ සහ කැපවීමක් කළ එම ක්ෂේත්‍රයේ නායිකාවක්. අපේ මේ බෞද්ධ රටේ පුළුල් බෞද්ධ බලවේගයක සංවිධානයක නායිකාවක්. ඒ වගේම ගෞරවනීය මහා සංඝරත්නයේ ගෞරවයට පැසසුමට ලක් වූ සම්මාන ලැබූ කාන්තාවක්. මිලිනා සුමතිපාල මැතිණියගේ ආදරණීය ස්වාමිපුරුෂයා වූ UW සුමතිපාල මැතිතුමා අභාව ප්‍රාප්ත වන විට ඇගේ වයස අවුරුදු 44යි. දරුවන් 7 දෙනෙක් සමග තනි වෙනවා. මහත්මයා කරගෙන ගිය ව්‍යාපාර ජාලයේ පාලනය අතට ගන්නට සිදු වෙනවා. ඒත් ඒ අභියෝගය ඇය බාර ගන්නවා. කාලයත් සමග ඇයගේ ව්‍යාපාරික බුද්ධිය, අත්දැකීම් එකතු කරගත් පිරිවර මේ ව්‍යාපාරයේ සාර්ථකත්වය හිණි පෙත්තටම ගෙනියන්නට උපකාර වෙනවා. මිලිනා සුමතිපාල මැතිණිය සමාජයට කළ පරිත්‍යාගය, මෙහෙවර ගැන අපිට විවිධ පැතිවලින් විග්‍රහ කරන්න පුළුවන්. 1984 මුළු ලංකාවටම හිටියේ එකම එක ස්නායු වෛද්‍යවරයයි. ඒ වෛද්‍ය ජේ.බී. පීරිස්. ඒ කාලේ ස්නායු ශල්‍ය කර්ම කරන්න පහසුකම් තිබුණේ නැහැ. රෝගීන්ට ඇඳවල තිබුණේ නැහැ. ආඝාතය එහෙම නැත්නම් ස්ට්‍රෝක් එකක් හැදුනහම රෝගීන්ට ප්‍රතිකාර කරන්න හිටියේ නර්ස්ලා දෙන්නයි, ෆිසියෝതെරපිස්ලා දෙන්නයි, දොස්තර ජේ.බී. පීරිස් මහත්මයායි. එච්චරයි. ස්නායු ශල්‍ය ඒකකයක් පිහිටුවන්න රජයට අවශ්‍ය වුණත් ඒ සඳහා මුදල් තිබුණේ නැහැ. සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස
කටයුතු කළේ රංජිත් අතපත්තු මහතා. ස්නායු ඒකකයේ ඉදිරි කිරීමට ලක්ෂ 16ක් අවශ්‍ය වෙලා තිබුණා. ඒ කාලේ හැටියට ලක්ෂ 16ක් කියන්නේ ඉතා විශාල මුදලක්. ඉතින් මිලිනා සුමතිපාල මැතිණිය රංජිත් අතපත්තු ඇමතිවරයා හම්බ වෙලා කිව්වා මම මේ මුළු පිරිවැයම දරන්නම් කියලා. ඒ අවස්ථාවේදී ඔහු ඉඳගෙන හිටපු පුටුවෙන් නැගිට්ටා කියලා මං අහලා තියෙනවා. 1984 කොළඹ මහරෝහලේ ස්නායු රෝග සඳහා දැඩි සත්කාර ඒකකයක්, ළමා වාට්ටුවක්, ශල්‍ය වාට්ටුවක්, ශල්‍යාගාරයක්, දේශන ශාලා සහ ෆාමසියක් ඇතුළු මහල් 4ක ස්නායු ඒකකය පිහිටෙව්වේ මිලිනා සුමතිපාල මැතිණියගේ මේ පරිත්‍යාගයෙන්. පසු කාලීනව මේ ඒකකයෙන් බොහෝ පශ්චාත් උපාධිධාරීන් ස්නායු විද්‍යාව විෂයපතයක් ලෙස හදාරන්න පටන් ගත්තා. අද වෙන විට ස්නායු විශේෂඥයින් 50කට වඩා සංඛ්‍යාවක් දැනටත් ඒ ආයතනයෙන් බිහි වෙනවා. ශ්‍රී ලංකාවේ ස්නායු විද්‍යාව මෙලෙස විෂය ධාරාවක් ලෙස වර්ධනය වීමට මෙම ආයතනය වේදිකාවක් සහ සක්‍රීය පරිසරයක් සැපෙව්වා. ඒ පිටුපස නිහඬව ශක්තිය දුන්නේ මිලිනා සුමතිපාල මැතිණිය. ඇය කලා ශාස්ත්‍රයට සුවිශේෂී දායකත්වයක් ලබා දුන්නා. ඇය වැඩ කළේ ජාත්‍යන්තර කීර්තියටපත් අධ්‍යක්ෂකවරුන් සමග. ලෙස්ටර් ජේම්ස් පීරිස් මහතා සමග අහසින් පොළොවට චිත්‍රපටය නිර්මාණය කරනවා. 1978 කයිරෝ සම්මාන උළෙලේදී අහසින් පොළොවට චිත්‍රපටය ජාත්‍යන්තර සම්මානයකින් පිදුම් ලබනවා. ගංගාධර චිත්‍රපටය හැදෙන්නේ 1980. ලංකාවේ දේශපාලන සන්දර්භය උඩු යටිකුරු වුණ අවස්ථාවක් කාලයක්. 1977 තීරණාත්මක දේශපාලන සන්ධිස්ථානයක් ලංකාවට. එක්සත් ජාතික පක්ෂය පාර්ලිමේන්තුවේ 6/5ක බලයක් අරගෙන 1978 නව ව්‍යවස්ථාවක් ගෙනල්ලා. ජය ජයවර්ධන ජනාධිපතිවරයා ශ්‍රී ලංකාවේ ප්‍රධාන විධායක ජනාධිපතිවරයා බවට පත් වෙලා. වාමවාදී දේශපාලන බලවේගය මර්ධනය කරන කාලයක්. ඉතින් ගංගාධර චිත්‍රපටයේ ප්‍රධාන නළුවා විජය කුමාරතුංග නැක්සලයිට් කැරලිකාරයෙක් කියලා ඔහුට විරුද්ධව වාරණයක් පැනවිලා. අධ්‍යක්ෂිකා සුමිත්‍රා පීරිස් මහත්මිය සිරිමාව බණ්ඩාරනායක මැතිණියගේ ප්‍රජායතිය හවුසි කිරීමට විරුද්ධව ගහපු පෙත්සමට අත්සන් කළා. ඇයවත් රජයෙන් තහනමකට ලක් කළා. ජනාධිපති ජේ.ආර් මේ සියලු දේවල් වලට සම්බන්ධ වුණු හැම කෙනෙක්ම දේශද්‍රෝහියෙක් කොට සැලකුවේ. ඒ නිසා ගංගාධර චිත්‍රපටයේ දොරට වැඩියේ නිෂ්පාදිකා මිලිනා සුමතිපාලගේ නමින්. මේ චිත්‍රපටයේ සාර්ථකත්වය නිසා මිලිනා සුමතිපාල මැතිණියට රාජ්‍ය ගෞරව, ජාත්‍යන්තර ගෞරව ලැබුණා. අත වශයෙන්ම මිලිනා සුමතිපාල මැතිණිය කලා ශාස්ත්‍රයට කළ ලොකුම පරිත්‍යාග වෙන්නේ විශිෂ්ට කලා කෘතියක් නිර්මාණය කිරීම සඳහා ආර්ථික මොඩලයක්, බිස්නස් මොඩල් එකක් ගොඩනැගීම. ලංකාවේ හොඳම නළු නිළියන්, කලා ශාස්ත්‍රයේ ප්‍රවීණයන්, තාක්ෂණවේදීන් එකතු කර ගනිමින් තමන්ගේ ප්‍රබල මූල්‍ය බලය ඒ සඳහා යොදවමින් ගුණාත්මක භාවයෙන් සහ රසාස්වාදයෙන් ඉහළම කලාකෘති නිර්මාණය කළා. හොලිවුඩ්, බොලිවුඩ් වැනි දැවැන්ත කර්මාන්ත, විශාල ප්‍රේක්ෂකාගාර, විශාල වෙළඳපොළවල් නොමැති අපේ රටේ කලාවට අනුග්‍රහය ලබා දී යුත්තේ ධනපති පන්තියයි. ධනපති පන්තිය අනුග්‍රහයක් නොමැතිව විශිෂ්ට කලාකෘතීන් බිහි වෙන්නේ නැහැ. කලාවේ පරිණාමයත් සංවර්ධනයත් සිද්ධ වෙන්නේ නැහැ. ඉතාලියේ ෆ්ලෝරන්ස් නගරයේ මෙඩිචි පවුල ගැන අහලා ඇති. මෙඩිචි පවුල මීට හොඳ උදාහරණයක්. මේ මෙඩිචි පවුලේ අනුග්‍රහයෙන් යුරෝපයේ පුනරුද යුගයේ විශිෂ්ට කලාකරුවන් කලා නිර්මාණ බිහි වුණා. මයිකලැන්ජලෝ, ලියනාඩෝ ඩා වින්චි වැනි ලොව සුපතල අග්‍රගණ්‍ය කලාකරුවන්ට අනුග්‍රහය දුන්නේ මෙඩිචි පවුල. ඒ අනුග්‍රහය නිසා තමයි ඒ අයගේ කලා නිර්මාණ සමාජගත වුණේ.
විශිෂ්ට කලා නිර්මාණ බිහි කිරීමට නම් කලාකරුවෝ රැකගත යුතුයි. ඔවුන්ගේ මූලික අවශ්‍යතා සපුරාලිය යුතුයි. ඔවුන් නඩත්තු විය යුතුයි. මොකද කලාව ජීවනෝපාය කර ගැනීම හරි අමාරු දෙයක්. මාසේ අන්තිමට පඩියක් එන්නේ නැහැ. වර්තමානයේ දවස් කුලියට රංගපාන වාතාවරණයක් තිබුණත් ඒ හරහා උසස් මට්ටමේ කලා නිර්මාණ බිහි වෙන්නේ නැහැ. ණයබරින් මිරිකී තමන්ගේ පවුලෙත් වියහිදම් දරාගත නොහැකි පුද්ගලයන්ට තමන්ගේ මුළු ආත්මයම කලාවට යොදවන්න නිදහසක් නැහැ. මෙන්න මේ කාරණාව මිලිනා සුමතිපාල මැතිණිය ඉතා හොඳින් දැන හිටියා. ඇය කලා නිර්මාණවලට අනුග්‍රහය දැක්වුවා පමණක් නොවේ, කලාකරුවන් ගණනාවක් ඔවුන්ගේ ජීවිතාන්තය දක්වා රැක බලාගත්තා. විශේෂයෙන් කලාකරුවන් මහලුවියටපත් වුණාම, රෝගාතුර වුණාම එයාට කිසි සමාජ රැකවරණයක් නැහැ. මිලිනා සුමතිපාල මැතිණිය කලාකරුවන් වෙනුවෙන් කළ සේවයට තව තවත් වටිනාකමක් ලැබෙන්නේ අද රජයක්වත් නොදක්වන අනුග්‍රහයක් ඇය කලාවට සහ කලාකරුවන්ට ලබා දුන්න නිසා. ඇය නිෂ්පාදිකාව ලෙස ගංගාධර චිත්‍රපටයෙන් ලැබුණු ලාභයට ඇයගේ පෞද්ගලික තැන්පතුද එකතු කර යෙදෙව්වේ මේ සියල්ල යෙදෙව්වේ කොළඹ මහරෝහලේ ස්නායු ඒකකයේ ඉදිකිරීමට. ඇයගේ ධනය ඇය යෙදෙව්වේ කලාවට සහ බෞද්ධ ආගමේ ප්‍රවර්ධනයට. ඇයගේ ධනය පහළට ගලා ගියා. මිනිසුන් අතරට ගලා ගියා. ඒ ඇයගේ වාමාංශික නැඹුරුව. ඒ තමයි අව්‍යාජ සමාජවාදය. මිලිනා සුමතිපාල මැතිණියන්ගේ ශක්තිය රඳා පවතින්නේ හුදෙක් මූල්‍ය ශක්තිය මත නෙවෙයි. ඇයගේ සමාජ සම්බන්ධකම් රැසක් තිබුණ කෙනෙක්. ලේඛකයන්, කලාකරුවන්, වියතුන්, ව්‍යාපාරික ප්‍රජාව, දේශපාලඥයන් සහ භික්ෂූන් වහන්සේලා රැසක් ඇය සමග වැඩ කරා. 1980 දශකයේ කොළඹ තිබුණේ බෞද්ධ බලවේගයට වඩා වෙනත් බලවේග. ධර්මිෂ්ඨ සමාජයක් හදනවා, බෞද්ධ ආගම ප්‍රමුඛ කොට සැලකනවා කිව්වට රජෙන් එක පන්සලක් හැදුවේ නැහැ. කොළඹ දුප්පත් බෞද්ධයන්ට සරණක් තිබුණේ නැහැ. ස්වාමීන් වහන්සේලාට දඹදිව වන්දනා කිරීමට අවස්ථාව ලැබුණේ නැහැ. කොටින්ම කිව්වොත් බුද්ධ ආගමට රාජ්‍ය අනුග්‍රහයක් තිබුණේ නැහැ. අද වගේ කාලයක්. මහාචාර්යතුමා කිව්වා ඒ කාලේ බෞද්ධාලෝක මාවත තිබුණේ අඳුරේ කියලා. ඇත්තටම මේ අඳුරට එළිය දුන්නේ මිලිනා සුමතිපාල. පානදුරේ ආර්යධම්ම ස්වාමීන් වහන්සේ ලංකාවේ බෞද්ධ පුනරුදය මෙහෙයවූ ප්‍රධාන චරිතයක්. ආර්යධම්ම හාමුදුරුවන්ගේ වැඩපිළිවෙලට අනුග්‍රහය දැක්වුවේ අලහකෝන් උපාසිකා මාතාව සහ මිලිනා සුමතිපාල මැතිණිය. එතුමියගේ මූලිකත්වයෙන් ස්වාමින් වහන්සේලා දඹදිව යැවීමේ වැඩසටහනක් ආරම්භ කරා. දළදා මාලිගාවේ රන් සිවිගේ ඉදිකිරීමට අනුග්‍රහය දැක්වුවා. ජාතික වශයෙන් වැදගත් සෑම දැවැන්ත බෞද්ධ ක්‍රියාවලියක් පිටුපසම සිටියා මිලිනා සුමතිපාල මැතිණිය. අනකාරික ධර්මපාලතුමා බුද්ධ ආගම බේරා ගන්න කළ අරගලය මිලිනා සුමතිපාල මැතිණිය ලංකාවේ බෞද්ධ පුනරුදයක් ඇති කිරීමට කළ කැපකිරීම මේ සියල්ලෙන් ලැබුණු ප්‍රතිඵලය තමයි ආගමික ප්‍රවර්ධනය. බෞද්ධයන්ගේ අනන්‍යතාවය ශක්තිමත් කිරීමට අවශ්‍ය සංකේත ගොඩනැගීම. පන්සල කියන්නේ අපේ රටේ චිත්‍ර කලාව, ගෘහ නිර්මාණ ශිල්පය, කැටයම්, සංගීතය එකට කැටි වෙන තැනක්. පන්සල අපේ රටේ ප්‍රබලම අනන්‍යතාවයේ ප්‍රබලම සංකේතයයි. අපි යුරෝපයේ චාරිකාවක් ගියහම බලන්න තියෙන ලොකු පල්ලි. ඒ අයගේ සංකේතය. ඒ වගේ අපේ සංස්කෘතික සිරිත් විරිත් ගොඩ නැගින්නේ පන්සලෙන්. සංස්කෘතික මිනිසා බිහි වෙන්නේ පන්සලෙන්. ලංකාවේ බෞද්ධ බහුතරයක් ජනතාව දුප්පත්. ඔවුන්ට සංස්කෘතික මිනිසෙක් වෙන්න කියලා වෙනම වියදම් කරන්න හැකියාවක් නැහැ. ඔවුන්ගේ බලාපොරොත්තු විරහිත භාවය සංසිඳුවීමට, ඔවුන්ගේ සංස්කෘතික ප්‍රවර්ධනයට, ඔවුන්ගේ හිත සුව පිණිස බෞද්ධ සංකේත අවශ්‍යයි.
මෙලෙස බෞද්ධ සංස්කෘතික සංකේත ගොඩනැගීම මිලිනා සුමතිපාල මැතිනිය විසින් කරගත් විශාල පුණ්‍ය කර්මයක් සහ ජනතාව එකතු කිරීමේ ප්‍රබල දේශපාලන ව්‍යාපාරයක්. වර්තමානයේ අපි ගත කරන කාලය මිලිනාගේ අඩුව හොඳටම දැනෙන කාලයක්. අපි ඉන්නේ බෞද්ධෙක් යයි කීමට ලැජ්ජා විය යුතුයයි සමාජගත කළ ඇති යුගයක. ආගම දහමට විශේෂයෙන් බෞද්ධ ආගමට ගරු කිරීම මෝඩකමක් යයි සලකන නිරාගමික අදහස් රජයන යුගයක. කළු පාටින් වෙසක් කූඩු හදන කාලයක. අපේ මුල අමතක වී නිර්වින්දනයට පත් වූ කාලයක. මෙය සැබෑ පුනරුදයක් අවශ්‍ය කාලයක්. මිලිනා කෙනෙක් අවශ්‍ය කාලයක්. මිලිනා සුමතිපාල මේ සියල්ල කළේ සිල්ගත් උවැසියක් ලෙස නෙවෙයි. කතාවට කියනවා 1971 කැබිනට් එකේ හිටිය එකම පිරිමයයි ඒ සිරිමව මැතිනිය කියලා. ඒ වගේම 2001 බෞද්ධ මහා සම්මේලනයේ සිටිය එකම පිරිමයයි ඒ මිලිනා සුමතිපාල. මොකද 2001 සභාපති ධූරය බාර ගන්න තැනැත්තෙක් හොයනකොට තැනැත්තෙක් හිටියේ නැහැ. හිටියේ තැනැත්තිය විතරයි. සර් ඩී.බී. ජයතිලක, ගුණපාල මලලසේකර වැනි දැවැන්තයන් ගොඩනැගූ මේ බෞද්ධ මහා සම්මේලනයේ සභාපතිකම පිරිනමන්න තරම් ඇයට මොන තරම් පෞරුෂයක් තියෙන්න ඇද්ද? විහාරස්ථාන, ව්‍යාපාරික ප්‍රභූන් සියලු පිරමින් මැද්දේ වැඩි උස නැති කාන්තාවකගේ පෞරුෂය සහ දක්ෂකම ඉස්මතු වුණා. ඒ සඳහා මිලිනාගේ මූල්‍ය බලය, සමාජ සම්බන්ධකම් සහ නායකත්වය මූලික හේතු වුණා. සමාජ සම්බන්ධකම් කළමනා කිරීමට ඇය තුළ සුවිශේෂී කුසලතාවයක් තිබුණා. තමන්ගේ ස්වාමි පුරුෂයාගේ අභාවයෙන් පස්සේ එතෙක් ගොඩනගාගෙන තිබූ සමාජ සම්බන්ධතා ඇය තවත් ශක්තිමත් කරගත්තා. ඇයට ව්‍යාපාර ප්‍රජාව තුළ ඉමහත් ගෞරවයක් තිබුණා. ඔබ දන්නවා ලංකාවේ ව්‍යාපාර කරන්න ලේසි නෑ. ඒ වගේම තමයි සමාජ සේවය කරන්නත් ලේසි නෑ. විශේෂයෙන් ආගමික වැඩ. මේවට ඉදම් ප්‍රශ්න, පෙත්සං, විරෝධතා නොඑක් බාධා එනවා. ඒත් මිලිනා සුමතිපාල මේ බාධක අභියෝග ජය ගැනීමට තම සමාජ සම්බන්ධකම් උපායශීලීව යොදාගත්තා. ව්‍යාපාර ලෝකයේ සහ දේශපාලඥයන් සමග තිබූ සම්බන්ධකම් ඉතා අපූර්ව කළමනාකරණය කරගනිමින් මේ සියල්ල වැඩ සිදු කරගත්තා. ඒ විතරක් නෙවෙයි. තමන් විසින් ගොඩනගාගත් සම්බන්ධකම් දෙවැනි පරපුරටත් දායාද කරා. ජගත් සුමතිපාල මැතිතුමා ඔබ ව්‍යාපාරවලට සම්බන්ධ වෙනකොට මම හිතන්නේ ඔබගේ වයස අවුරුදු 19යි. ඉතාලා බාලයි. ඒත් ඔබගේ මව ව්‍යාපාරවල තීරණ ගැනීම, ප්‍රශ්න විසඳීම ඔබට බාර දුන්නා. ඇඟිලි ගැහුවේ නැහැ. සතියකට දෙකට සැරයක් ඔබත් සමග සාකච්ඡා කළා. කරලා ව්‍යුහාත්මක උපාය මාර්ගික තීරණ ගැනීම සඳහා පමණක් ඇය සම්බන්ධ වුණා ඍජුව. මේ ඊටා හොඳ නායකත්ව ගුණයක්. තමන් යටතේ තමන් සමග වැඩ කරන අයට ඒ කාර්යභාරයන් ඉටු කරන්නට නිදහස දීම. ඒ අය විශ්වාස කිරීම. ඒ වගේම ඒ අයට වැරදෙන තැන්වල ඒ අයට කරුණු කාරණා පැහැදිලි කිරීම, ඒ අය වෙනුවෙන් පෙනී සිටීම සහ ඉදිරිපත් වීම. මේ නායකත්ව ගුණය හැමෝටම පිහිටන්නේ නැහැ. බොහෝ දෙනෙක් තමන් අතින් පාලනය ගිලිහෙනවට කැමති නැහැ. ආධ්‍යාත්මික වශයෙන් දියුණු නායකයන් තමන්ගේ ටීම් එකට වැඩ පවරලා ඔවුන් පිටුපස සිට බලා ඉන්නවා, ඔවුන්ව බල ගන්නනවා, වැටුනොත් අල්ල ගන්නවා. නායිකාවන් අතරේ මිලිනාව ස්ථානගත කරන විට කාන්තා නායිකාවන් පිළිබඳ ගොඩනැගී තිබෙන ප්‍රතිරූපය සහ ශාස්ත්‍රීය නායකයන් අපිට බැහැර කරන්න වෙනවා. මාග්‍රට් තැචර් ඇතුළු බොහෝ රාජ්‍ය නායිකාවන්ට තියෙන්නේ පිරිමියෙකුගේ ප්‍රතිරූපයක්. ඔවුන් පිරිමින් අතර රජ කරන්නේ පිරිමින් බවට පත් වෙලා කියලා හැමෝම පිළිගන්න දෙයක්. පෙනුමෙනුත් ටිකක් ඒ වගේ. ඒත් මිලිනා සුමතිපාල මේ න්‍යායික රාමුවට ෆිට වෙන්නේ නැහැ. මිලිනාව අධ්‍යයනය කළොත්
කාන්තා නායකත්වයේ පිළිබඳ දැනට පිළිගන්නා න්‍යායයන්ට වඩා වෙනස් තියරි ගොඩ නැගෙන්න ඉඩ තියෙනවා. ඒ නිසාම අපේ සමාජ විද්‍යා විෂය නිර්දේශවලට මිලිනා වැනි චරිත අධ්‍යයනය කිරීම ඇතුළත් කර යුතුයි. අවසාන වශයෙන් කිය යුතුයි මිලිනා සුමතිපාල මැතිණිය අති විශිෂ්ටයි. ඇය මවක් විදිහට දිරිය කාන්තාවක් හැටියට මහා ආදර්ශයක්. ඇයගේ කැපවීම, බුද්ධිය, අවබෝධය මේ පවතින වාණිජ්‍ය සමාජය, ආධ්‍යාත්මික අතින් පිරිහුණු සමාජය, මේ සමාජයක සිටපු බලගතු ආදර්ශවත් චරිතයක්. ජගත් සුමතිපාල මැතිතුමා එම මැතිණිය මූලිකව මේ ලංකාව පුරා කරගෙන යන සුබ සාධන, පින්කම් සහ බෞද්ධ සංස්කෘතික වැඩසටහන් තව තවත් සාර්ථකව කර ගැනීමට, දිගටම කරගෙන යාමට ශක්තිය, ධෛර්යය, වාසනාව ඔබට ලැබේවා. ඒ වගේම මිලිනා සුමතිපාල මැතිණිය රටට, ජාතියට කළ මෙහෙවර තව දුරටත් ඉදිරියට කරගෙන යාමට අපේ රටේ නායකයන් පහළ වේවා යයි පතමින් මම නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. අයුබෝවන්.